Hi born කියලා පිළිගන්න හැම යාළුවෝ මගේ YouTube channel එකට. අද මම ඔයාලට කියන්න ආවේ මේ වීඩියෝ එකේ මේ AC එක සම්බන්ධ වෙන මිත් එක. නැත්තම් මේ බොරු මතවාදය මොකක්ද කියලා. දැන් ගොඩක් කට්ටිය අපිටත් මේ පොඩි කාලේ මේ දේ කරන්න සිද්ධ වුණා. වාහනේ යනකොට AC එකේ ෆෑන් එක වැඩි කරන්න දෙන්නේ නැහැ. ඒ කියන්නේ පළවෙනි කට්ටුවල් දාන්න දෙන්නේ නැහැ. ඩීසල් වැඩිින් යනවා කියලා ඊට වඩා වැඩි කරන්න දෙන්නේ නැහැ. කොච්චර පිටිපස්ස රස්නේ වුණත් පළවෙනි කට්ටේ තමයි දාගෙන යන්නේ. දැන් වාහන වල ගොඩක් වෙලාවට මේ AC control වලින් ඩිජිටල් වලින් ඉස්සර නම් වාහන වල ආවේ ඇනලොග් වලින්. තාවත් ඇනලොග් ගොඩක් අඩු මිල අඩු වාහන නම් ඇනලොග් කියනවා. මිල වැඩි වාහන හැම එකම වගේම ඩිජිටල්. ඇනලොග් එක ගත්තාම ඔයගොල්ලෝ දැකලා ඇති මේකේ knobs දෙකක් තියෙනවා. එක knob එක ඇවිල්ලා තියෙන මේ ෆෑන් එකේ ස්පීඩ් එක 1 2 3 4 මොකක් කර කියලා ෆෑන් එකේ ස්පීඩ් එක තියෙනවා. අනිත් knob එකේ තියෙන්නේ ෆෑන් එකේ ටෙම්පරේචර් එක. ඔයගොල්ලෝ දැක්කද නිල් පාට ඉරකින් මෙහෙම පටන් ගන්න එක රතු පාට පැත්තට නිකන් එනවා. අපි knob එක කරබෝලා ටෙම්පරේචර් එක තියන්න පුළුවන්. ඒ වගේම ඩිජිටල් ඒ වගේ ටෙම්පරේචර් එක වෙනම සෙල්සියස් වලින් තියන්න පුළුවන්. ඒ වගේම ෆෑන් එකත් වෙනස් කරන්න පුළුවන්. දැන් ගොඩක් කට්ටිය කරන්නේ ෆෑන් එක පළවෙනි කට්ටිය දාගෙන ඒ කියන්නේ අඩුම ලෝ සෙටින් එකේ දාගෙන අර නිල් knob එක අනිත් එක ටෙම්පරේචර් එක කන්ට්‍රෝල් කරන knob එක පල්ලෙහාටම දාගෙන යනවා. පල්ලෙහාටම දාගෙන යනවා කියලා කියන්නේ වැඩිම කූල් එකේ දාගෙන යනවා. ඒ කියන්නේ සෙල්සියස් සාමාන්‍ය 16 18 ඒ අඩුම එකේ තමයි දාගෙන යන්නේ. ඊළඟට එහෙම දාගෙන ගිහිල්ලා හැබැයි මේ ෆෑන් එක ස්පීඩ් එක පුළුවන් තරම්ම අඩුම් කරගෙන යනවා. ඒක කිසිම තේරුමකට නැති වැඩක්. ඒ වගේම ඩිජිටල් කට්ටිය මීටර තියෙන කන්ට්‍රෝල් පැනල් තියෙන කට්ටියත් කරන්නේ සෙල්සියස් වගේ 20ක් විතර දාලා ෆෑන් එක ස්පීඩ් එක පුළුවන් තරම් අඩු කරගෙන යනවා. ඒක කිසිම වැඩකට නැති වැඩක්. මොකද ගොඩක් කට්ටිය මේ ගැන දැනුමක් නැති නිසා තමයි අර හැමෝම කියනවා වාලේ ගොඩක් කට්ටිය මේ ෆෑන් ස්පීඩ් එක අඩුම් කරගෙන AC එකේ ටෙම්පරේචර් එක වැඩිම කරගෙන යන්නේ. මොකද ෆෑන් එක වැඩ කරන්නේ ඔල්ටර්නේටර් එකේ සහ 12 වෝල්ට් බැටරි එක. ෆෑන් එක වැඩි කරා කියලා ඩීසල් පිච් එක නැත්නම් පෙට්‍රල් පිච් එකෙන් තියෙන ඉඩකඩ පොඩිම පොඩි. කියන්නේ හිතා ගන්න බැරි තරම් ෆෑන් එක වැඩි කරාම අතවශ්‍යම කිව්වොත් මේ ඔල්ටර්නේටර් පොඩි බරක් ඇති වෙනවා. පොඩි ලෝඩ් එකක් ඇති වෙනවා. ඒ නිසා ඩීසල් පිච් වෙන්න පුළුවන්. ඒක අපිට හිතා ගන්නත් බැරි තරම් පොඩි අගයක් වෙනවා. හැබැයි ඕගොල්ලෝ අර ඇනලොග් මීටර් එකේ සෙටින්ග් එක පල්ලෙහාටම දාලා තිබ්බොත් ඒ කියන්නේ කූල් උපරිම කූල් එකට දාලා තිබ්බොත් සෙල්සියස් 18කට 16ක් හරි ඩිජිටල් එකෙත් එහෙම සෙල්සියස් 18කට 16ක් හරි අඩුම එකට දාගෙන ෆෑන් එක කොච්චර අඩු කරන් ගියත් ඩීසල් පිච් එක ගොඩක් වැඩි. ඒකට හේතුව ඒ නිල් පාට ඒ knob එකෙන් තමයි නැත්නම් ටෙම්පරේචර් knob එකෙන් තමයි මේකේ කම්ප්‍රෙෂර් එක පාලනය වෙන්නේ. ඔයගොල්ලෝ දැන් සෙල්සියස් පල්ලෙහාටම දාගෙන සාමාන්‍යයෙන් සෙල්සියස් 16ක් වෙනකම්ම කම්ප්‍රෙෂර් එක එක දිගට දුවනවා. සාමාන්‍ය ලංකාවේ තියෙන උෂ්ණත්වයත් එක්ක කීයටවත් වාහන සෙල්සියස් 16කට ගේන්න බෑ. මොකද වටපිටාව ගොඩක් රස් නිසා. ඒ නිසා හැම වාහන ස්ටාර්ට් කරපු වෙලාවෙ නම් වාහන ගොල්ල ඕෆ් කරනකම්ම කම්ප්‍රෙෂර් එක ගතිකට දුවනවා. ගොඩක් වෙලාවට ඇතුලේ කූල් එකක් වැඩි. කූල් එක වැඩි කරන ඕගොල්ලෝ කරන්නේ මේ පුළුවන් නම් AC එක ඕෆ් කරලා ටිකක් වෙලා ඉඳලා ආයෙ ඔන් කරනවා. ෆෑන් එක මොකද අඩුම එකේ දාගන්නේ. ඒ නිසා කරන් තියෙන හොඳම දේ ඔයගොල්ලෝ පෙට්‍රල් හා ඩීසල් ඉතුරු කරගන්න ඕන. අර knob එක මම කියව දෙවෙනි knob එක තියෙනවානේ. නිල් පාට එකක් තියෙන ඒක සාමාන්‍ය මැද හරියකට දාන්න. නැත්නම් ඩිජිටල් මීටර් එකක් තියෙනවා ගොඩක් ලේසි. සෙල්සියස් 25ට වගේ තියාගන්න. 24 25 කියන්නේ හොඳ ටෙම්පරේචර් එකක්. මේක හොඳටම ඇති. ඊට වඩා පල්ලෙහාට දාන්න එපා. මොකද ඒතකොට කම්ප්‍රෙෂර් එක දිගට දුවනවා. කම්ප්‍රෙෂර් එක දිගට දුවනකොට ගොඩක් බර වැඩි. කම්ප්‍රෙෂර් එකෙන් තමයි මේ එන්ජින් එකට මේ බර එන්නේ. එතකොට තමයි මේ ඩීසල් පිච් එන්නේ. ඒ නිසා දැන් මම හිතුවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එකෙන් තේරුණා කියලා. අද ඉඳන්වත් මේ ෆෑන් එක අඩුම සෙටින් එකේ දාන්න නැතුව ෆෑන් එක ඔයගොල්ලෝ කැමති ප්‍රමාණයට වෙනස් කරලා මේ ඔයගොල්ලෝ තියෙන ටෙම්පරේචර් එක සෙල්සියස් ගාන 24ක් 25ක් වගේ ගානක තියන්න තුන ගොඩක් පෙට්‍රල් ඉදිරි කරන්න පුළුවන්. ඇනලොග් එකක නම් සාමාන්‍යයෙන් නිල් ඉරේ භාගයක් විතර නිකන් ඔයගොල්ලෝ කැමති මට්ටමක වෙනස් තියාගන්න පල්ලෙහාම දාන්න එපා. එතකොට කම්ප්‍රෙෂර් එක දිගට දුවනවා. මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එකේ මේ හැමෝටම තිබ්බ මේ මිත් එක නැත්තම් මේ මතවාදයේ තේරුණා කියලා මොකද්ද මේකේ තියෙන ඇත්ත කතාව. ඒ නිසා අද ඉඳන්වත් ඔයගොල්ලෝ කොට රස්නේ යන්න එපා. ඔයගොල්ලෝ කැමති විදිහට AC එකේ ෆෑන් එක වැඩි කරගෙන යන්න. හැබැයි කූල් එක සෙල්සියස් 24ට වඩා අඩු කරන්න බෑ. ඒකට පෙට්‍රල් පිච් වෙනවා. ඔයගොල්ලෝ මේ වීඩියෝ එකෙන් මොකක් හරි දෙන්නමක් ලැබුණා අනිවාර්යෙන් පල්ලෙහා ලයික් බටන් එක දෙනවා. ඒක ලයික් කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්න. මේ subscribe කරනක මට ලොකු හයියක් වෙනවා ඉදිරියට මගේ වීඩියෝ කරන්න ඉන්න. ඒ වගේම මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා කමෙන්ට් කරන්න. මම මොකක් හරි ගැන වීඩියෝ එකක් හදන්න ඕන නම් ඒකත් කමෙන්ට් කරන්න. මොකක් හරි මගේ වීඩියෝස් වල අඩුපාඩුවක් තියෙනවා ඒකත් කමෙන්ට් කරන්න. මොකද ඔයගොල්ලෝ කමෙන්ට් වලින් මම ගොඩක් අදහසක් ගන්නවා. ඉස්සර ගන්න ඕන වීඩියෝ මොනවාද? ඒ වගේම මම සෝෂල් මීඩියා
follow කරන්න Instagram එකේ Facebook එකේ ඒ වගේම Twitter service එකක් තියෙනවා. මේ Twitter service එක පාවිච්චි කරන විදිහ මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. එතකොට මම වීඩියෝ එකක් දාපුවම ඔයගොල්ලෝ කෙලින්ම SMS එකක් දැනගන්න පුළුවන්. ඒ වෙලාවට ඔයගොල්ලෝ ලේසියෙන්ම ඉක්මනට බලා ගන්න පුළුවන්. එහෙනම් ගිහින් එන්න මම